අද ඔයගොල්ලන්ට මම පෙන්නන්නේ අපි කරපු තවත් ලස්සන ලොයල්ටි කාඩ් එකක්. මේ කාඩ් එකේ ඇවිල්ලා කාඩ් එකේ ෆ්‍රන්ට් ෆේස් එක ග්‍රීන් කලර් එකක් තියෙන නිසා ෆුල් ෆෝර් කලර් ඩිසයින් එකක් යන හින්දා අපි මේක ග්ලොස් ෆිනිෂ් තමයි දීලා තියෙන්නේ. ඒත් එක්කම කස්ටමර්ට ඕන වුණා ඒගොල්ලන්ගේ ලෝගෝ එකයි වෙබ්සයිට් එකයි ගෝල්ඩ් ෆොයිලින් එකක් යන්න. එතකොට අපි කරේ මේ සිනරෝ කියන මේ ලෝගෝ එකයි එතකොට මේ ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකයි ගෝල්ඩ් ෆොයිලින් එකෙන් තමයි තියෙන්නේ. ගෝල්ඩ් ලුක් එක තමයි එළියට එන්නේ මේ ලස්සනට පේනවා ඒක. ගෝල්ඩ් ලුක් එකෙන් තමයි ගහලා තියෙන්නේ. එතකොට කාඩ් එකේ රියර් එකෙත් ග්‍රීන් කලර් යන නිසා අපි ඒක ග්ලොස් ෆිනිෂ් ගහලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ ෂොප් එකට ෂොප් එකේ පොස් සිස්ටම් එකට මැච් වෙන විදිහට අපි ඒගොල්ලෝ බාකෝඩ් එක දීලා තියෙනවා. එතකොට කාඩ් එකේ තික්නස් එක ඇවිල්ලා අපි නෝමල් ලොයල්ටි කාඩ් තික්නස් එක 0.76 mm වලින් තමයි තික්නස් එක දීලා තියෙන්නේ. කාඩ් එක හොඳට හයියට තියෙනවා. ඉතින් මේක මාර ලස්සනයි අර ග්ලොස් තියෙන හින්දා මේක ලස්සනට දිලිසිලා පේනවා කාඩ් එක. ඉතින් මේ වගේ අවුරුදු ගාණක් පාවිච්චි කරන්න පුළුවන් හොඳ ඩියුරබිලිටි ලස්සන ලුක් එකක් තියෙන කාඩ් එකක් කරගන්න අපිට කතා කරන්න අපේ නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. අපිට මැසේජ් එකක් දාන්න මේ වගේ ලස්සන කාඩ් එකක් කරගන්න..